දැන් අපි ෂේන්ව බර්ගර් එක ළඟට අරගෙන යමු. අපි ඊළඟට බලමු බර්ගර් එකේ ෂේන් ටච් වුණොත් බර්ගර් එකේ වර්ණය වෙනස් වෙන්න අවශ්‍ය රතු වර්ණයටද කොළ වර්ණයටද කියලා. අපි දන්නවා බර්ගර්වල තෙල් අධිකයි. මේ නිසා පෝෂ්‍යදායී ආහාරයක් නෙවෙයි. එහෙනම් ෂේන් බර්ගර් එකේ ටච් වුණාම මෙහි වර්ණය රතු පාටට හැදෙන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරා. දැන් පළවෙනි තලයේ ක්ලික් කරලා ෂේන්ව තේරුවා. දෙවෙනි තලයේ ක්ලික් කරලා බර්ගර් එක තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් change color of block එක මම මේ විදිහට drag කරනවා. දැන් මම මේ පුංචි තලයේ ක්ලික් කරලා බර්ගර් එක තේරුවා. මෙතන තියෙන්නේ රතු වර්ණය නිසා මම වර්ණය වෙනස් කරන්නේ නැහැ. දැන් මේ සමග sound එකක් play වෙන්න අවශ්‍ය වෙනවා. දැන් මම world ක්ලික් කරා. දැන් play sound block එක මම මේ විදිහට drag කරනවා. දැන් choose මත ක්ලික් කරලා නැවත choose මත ක්ලික් කරන්න. දැන් මෙතන explosion මත ක්ලික් කරන්න. දැන් melodic_loss_6 ලෙස search කරන්න. දැන් මේ sound එක මත ක්ලික් කරන්න. දැන් choose මත ක්ලික් කරන්න.